හොඳයි, ඉතින් ආයුබෝවන් සුබ දවසක් වේවා කියලා ඔන්න ප්‍රාර්ථනා කරනවා කෘෂි නිවුස් අපේ YouTube නාලිකාවත් එක්ක ඉන්න ඔබ සියලුම දෙනාට. ඉතින් කෘෂි නිවුස් වලින් අපිට තොරතුරක් ලැබුණ ගමන් ඒ තොරතුර අපි ඔබත් එක්ක බෙදා හදා ගන්නවා. විශේෂයෙන්ම මේ මුදල් අය කරන්නේ නැති පාඨමාලා පිළිබඳව කෘෂිකර්ම දෙපාර්තමේන්තුවෙන් වගකීමක් ඇතුව ඔබ වෙනුවෙන් සංවිධානය කරන පාඨමාලාවන් පිළිබඳව පුහුණු වැඩසටහන් පිළිබඳව අපි ප්‍රමුඛත්වය ලබා දෙනවා මේ විදිහට වැඩසටහන් මේ විදිහට මේ වැඩසටහන් ඔබ වෙනුවෙන් ඉදිරිපත් කිරීමේදී. ඉතින් දැන් අලුත් අවුරුද්දත් ඉවර වෙලා මේ වෙනකොට ඔබ නැවතත් අර සුපුරුදු ජීවිතයට සුපුරුදු විදියට ඒ ජීවිතයේ කටයුතු වලට එකතු වෙලා ඇති. අපි දන්නවනේ අපේ ජීවිතයට ජීවත් වෙන්න ආදායමක් අවශ්‍ය වෙනවා. මේ ආදායම පිළිබඳව කතා කරනකොට පහුගිය කාල සීමාව තුළදී අපේ මේ උද්දමනය ඉහළ යාමත් එක්ක කොටින්ම කිව්වොත් මේ වෙළඳපොළේ භාණ්ඩවල මිල ඉහළ යාමත් එක්ක අපිට අපේ වියදම් පාර්ශ්වය වැඩි වුණා, ලැබෙන ආදායම ගොඩ දෙනෙකුට ප්‍රමාණවත් මදි වුණා. ඉතින් මේකත් එක්ක ගොඩ දෙනෙක් ස්වයං රැකියා කරන්නට යොමු වුණා. ඒ වගේම ස්වයං රැකියාවන් පිළිබඳව අපෙන් තොරතුරු විමසීම සිදු කළා. ඉතින් අද කියන්න හදන්නේ ඔබට විශේෂයෙන්ම හොඳ ලාභයක් ලබා ගන්න පුළුවන්. එකට තුනේ ඉඳන් එකට හය දක්වා ලාභයක් ලබා ගන්න පුළුවන් ස්වයං රැකියාවක් පිළිබඳව මීට කලිනුත් අපි මේ ස්වයං රැකියාව පිළිබඳව තොරතුරු ඉදිරිපත් කළා. මේ ස්වයං රැකියාවෙන් ජීවිතය සාර්ථක කරගනිපු අපේ කෘෂි ව්‍යවසායිකාවන්ගේ ව්‍යවසායකයන්ගේ තොරතුරු ඕනෑ තරම් අපේ චැනල් එකේ තියෙනවා වීඩියෝස් විදියට ඔබට බලන්න පුළුවන්. ඉතින් ඒ තමයි බිම්මල් වගාව. ඉතින් මේ බිම්මල් වගාව ගත්තහම ඇමරිකන් ඔයිස්ටර් කියන බිම්මල් ප්‍රභේදය තමයි අපේ රටේ මේ වෙනකොට වැඩිම පිරිසක් වගා කරන්නේ. හැබැයි තවත් බිම්මල් වර්ග ගොඩක් තියෙනවා. මේ බිම්මල් ඇත්තටම වෙළඳ පොළේ ගොඩක් වෙලාවට අපිට මිලදී ගන්න දැන් දුර්ලභ දෙයක් බවට පත් වෙලා තියෙනවා. උදේට ගියොත් ගන්න පුළුවන්. හැබැයි දවල් 12 එක පහුවෙන් පස්සේ කඩේක බිම්මල් පැකට් එකක් හොයා ගන්නවා කියන්නේ මේ ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඉතින් ඒක නිසා ඔබට ඒක වාසි, ඔබට පුළුවන් ඔබේ ආදායම් මාර්ගයක් විදියට මේ බිම්මල් වගාවට යොමු වෙන්න. හොඳට දැනුම අරගෙන කළොත් ඔබ අතරමං වෙන්නේ නෑ. තිරසාරව වැඩේ ගොඩ දාගන්න පුළුවන්. අපි දැක්කා මේ බිම්මල් වගාව පිළිබඳව ගොඩක් පුද්ගලික ආයතන වලින් මුදල් අය කරලා පුහුණු පවත්වනවා. හැබැයි එහෙම අවශ්‍ය නැහැ. කෘෂිකර්ම දෙපාර්තමේන්තුව තියෙනවා. ඔබට මේ සම්බන්ධව ගොඩක් වෙලාවට ඔවුන් ලබා දෙන පුහුණු ඇත්තටම මුදලක් අය නොකර තමයි පවත්වන්නේ. ඉතින් අද මේ කියන්න හදන්නේ ඔබට බිම්මල් පුහුණුවකට දවස් දෙකක බිම්මල් පුහුණුවකට සම්බන්ධ වෙන්න ඔන්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. මේ අවස්ථාව ලබා දීලා තියෙන්නේ දිස්ත්‍රික් කෘෂිකර්ම පුහුණු මධ්‍යස්ථානය අඹේපුස්ස. අඹේපුස්ස දිස්ත්‍රික් කෘෂිකර්ම පුහුණු මධ්‍යස්ථානයෙන් තමයි මේ වාණිජ බිම්මල් වගාව පිළිබඳව පුහුණුව පවත්වන්නේ. දවස් විදියට ගත්තොත් 2025 අප්‍රේල් 23 24. ඒක නිසා මේ අදම මේ වීඩියෝ එක ඔබට මේ වෙලාවෙන් මම ඉදිරිපත් කරනවා. කොහොම හරි අප්ලෝඩ් කරලා. මොකද හෙට දවසේ සහ අනිත් දවසේ තමයි මේ පුහුණුව පවත්වන්න කටයුතු සූදානම් කරලා තියෙන්නේ. අප්‍රේල් 23 24 තමයි පැවැත්වෙන්නේ. මේක මෙහෙයුම කරන්නේ මාධවී වීරක්කොඩි කෘෂිකර්ම උපදේශිකාව. හරි. එතකොට දැන් කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ? මේකට සම්බන්ධ වෙන්න පුළුවන් ඔබට දුරකථන අංකයක් ලබා දීලා තියෙනවා. මම දුරකථන අංකය ඉදිරිපත් කරන්නම්. 033 22 73 359 033 22 73 359 මෙන්න මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න. ඊළඟට මේ පුහුණුව පිළිබඳව විස්තර අහගන්න. ඊළඟට පුහුණුවත් එක්ක සම්බන්ධ වෙන්න. හරි. එහෙනම් පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් කෙනෙකුට ඔබේ යාළුවන්ටත් මේ පිළිබඳව දැනුවත් කරන්න. මම ඔබෙන් ඉල්ලන එකම ඉල්ලීම තමයි ඒක. හරි. එහෙනම් ගිහිල්ලා එන්නම්. සුබ දවසක් වේවා. වීඩියෝ එක බැලුවට ගොඩක් ස්තුතියි අපේ යාළුවෝ ඔක්කොටම..